අපි අද රස නිවසින් රාත්‍රී ආහාරය සඳහා පෑන් ටිකට් සකස් කරගන්න ආයු බලමු. පළමුවෙන්ම අවශ්‍ය දේවල් බලමු. පිටි 500ක්, වතුර කෝප්ප 2කමාරක් පමණ, බිත්තරයක්, ලුණු කුඩු සල්පයක්, රහ කුඩු සල්පයක්, මිරිස් කුඩු තේ හැඳි 2ක් පමණ, ග්‍රම් මිරිස් කුඩු තේ හැන්දක්, සුදු ලුණු ඉඟුරු සල්පයක්, රපාඩත් අවු මිරිස්, තරපිංචා, රම්පෙ ටැබැල්ලක්, සිහින්න රපාඩත් ලුණු, තම්බා පොඩි කරගත් අල, තම්බා සිහින්න රපාඩත් මාළු හෝ චිකන් ඔබට පාවිච්චි කරන්න පුළුවන්, ග්‍රේටර් කරගත් කැරට්, පොල් තෙල් බෙදීමට අවශ්‍ය ප්‍රමාණයට. දැන් අපි පළමුවෙන්ම පිටි මිශ්‍රණය සාදාගනිමු. ඒ සඳහා භාජනයක් ගෙන පළමුවෙන්ම පිටි ඒට දමන්න. ඉන්පසු ලුණු කුඩු, රහ කුඩු, බිත්තරයක් දාලා හොඳින් මිශ්‍ර කරගන්න. ඉන්පසු අපි මේටම වතුර ස්වල්පය බෙදින් දමමින් මිශ්‍රණය සකසා ගනිමු. මෙසේ වතුර ටික ටික දාලා අපි මිශ්‍රණය පෑන් ටික සැදිලෙන පරිදි සකසා ගනිමු. දැන් පෑන් ටික සඳහා පිටි මිශ්‍රණය සාදා අවසానයි. ඔබට පේනවා ඇති මේ ඩාන්ට පිටි මිශ්‍රණය සකසා ගත යුතුයි. අපි කලින් රාත්‍රී ආහාරයට පෑන් ටික සාදාගන්න පිටි මිශ්‍රණය සාදා ගත්තා. දැන් පිරුම සඳහා අපි සැරට හරියක් හදන්නේ. ඒ සඳහා පළමුවෙන්ම චොප් කරගත් චිකන් ස්වල්පයක් දාලා ඒකට කැරට් ස්වල්පෙකුත් දාලා ලුණු කුඩු, ග්‍රම් මිරිස් කුඩු දාලා හොඳින් මේ ටික කවලම් කරගන්න. මෙසේ හොඳින් කලවම් කරගන්න. ඉන්පසු භාජනයේ ලිප තබලා හොඳින් කලවම් කරගෙන භාජනයේ ලිප තබලා ඒට හරිය සාදා ගැනීම සඳහා අවශ්‍ය වෙන තෙල් ස්වල්පයක් ඒට වත්තල් දාන්න. තෙල් ටික හොඳින් රත් වූ පසු සුදු ලුණු, අමු මිරිස්, කරපිංචා රාන්පු දාලා ඒකම ලුණු ස්වල්පයක් දාලා හොඳින් තෙන්ප කරගන්න. තෙල් වලින් ලුණු අවු මිරිස් කරපිංචා රම්පේ හොඳින් තෙල් වලින් මඩක් බැදින පසු අපි කැරට් චොප් කරගත් චිකන් ටික ලුණු කුඩු මිරිස් කුඩු ග්‍රම් මිරිස් කුඩු තවරාගත් මේ මිශ්‍රණය මේක දාලා පිරුම් සඳහා අවශ්‍ය හරිය සාදා ගනිමු. අපි තාම මේක අත්තපල් සම්බා පොඩි කරගත් අල එකතු කරගත්තේ නෑ. අල මේක එකතු කරාම ටිකක් දිය වෙන්න බල නිසා අපි ලිප නිවල අවසාන වශයෙන් තමයි
අට්ටාපා ගෙදරට ගන්න. නැත්නම් පෑන් කේක් එකෙන් අල දිය වෙලා වැටෙන්න පටන් ගන්නවා. අපි මේක හොඳට තෙම්ප වූ පසු කැරට් චිකන් ඒව හොඳින් තනන පසු අවසාන වශයෙන් පිපෙන වෙලා තම්බා පොඩි ටිකක් අට්ටපල් මෙසේ දමලා මිශ්‍ර කරගන්න. ඔබ අට්ටපල් ලිපේ තියලා දාන්න එපා. අල පොඩි කරලා දෙන නිසා ඒ උණු වෙන්න බලන්න. දැන් අපිට රාත්‍රී ආහාරයට මේ පිරවම දැම්මම රටට කැපෙන ප්‍රමාණයට අවශ්‍ය කරිය ඈස්ති කරලා තියෙනවා. අපි වෙනදා හදන පැණි පොල් දාලා පිරවලා හදන පෑන් කේක්ට වඩා මෙය වෙනස් ආකාරයකට පෑන් කේක්යක් මේක රාත්‍රී ආහාරයට උනත් ඔබට සෑල්ලු ආහාරයට සකසා ගන්න පුළුවන්. අපි දැන් රාත්‍රී ආහාරය සඳහා පෑන් කේක්ට සාදා ගන්නයි හදන්නේ. කලින් සකසාගත් පිටි මිශ්‍රණය තියෙනවා. අපි දැන් සාස් පෑන් එකට තෙල් ස්වල්පයක් ඉති වටලා හොඳින් පත් වෙනකලා සිරප් දුපසු දැන් අපි පිටි මිශ්‍රණයෙන් සාස් පානට සල්පයක් පත් කරගන්න. දැන් ඒ පැත්තට හොඳින් තැන්දුණු පසු අපි අනිත් පැත්ත විනාඩියක් වගේ පසු අපි මේ ඉතින් විතර ගන්න. දැන් අපි අවශ්‍ය පිටුම දාලා පෑන් ටිකට මෙසේ සකසා ගන්නවා. අවශ්‍ය පිරුම දාලා මෙසේ නියමයට උපා ගන්න. මෙන්න අපේ රාත්‍රී ආහාරය දැන් සූදානම්. මේ අපි පෑන් කේක් සැරට කරියක් දාලා හදපු මිශ්‍රණය දාපු පෑන් කේක් එක. ඔබට රාත්‍රී ආහාරයට මේ රදිම රසයක් දින දේවි.